मे चांदे तीयन्ने बहुतरयक नति विधायक कतुने अवस्था जनाधिपति तरंगेट तरंग करपु अभी एक्केंटवत बहुतरयक खंबुने ने वैडिम सुलुतरे गत्ते अनुर दिशा नायक वंतु मैं तुम अगमति हटियट एक अद लंका तुम वार्ता कति कर अभी एक ईर्ष्या करंट हो ना हेम पशुभिमक दैम पालिवेन्तु तोरा किं पालिवेन्तु ते विधियट अभी यो ना पीतान्न होंदने मेके अमारु के अभी यमु आंडु बले गण यमु ने आंडु नम विपक्ष देखे का किन्नो ने अभी वेट कर मेहम पशु आंडोट त्यन ये बले अलग एसा मेहम पालिमेन्द समाइट आंडे तीन पूर्व पशु विपक्ष तीन पूर्व विपक्ष आंडोटे अन्न पूर्व एक आगे अन्न तम अभी दिरेट आवेदे मे का आलू कंडा मे कऊ दीन आंडो वेटने का आले रटे आर्थिक वेटने का आले एक गुडगन मंग आवे कंड एक पक्ष के इन्ने हेमतनी मावा एक मिश्रण हर गिया सार अट है दुना मगे नायक गैस सिलिंडर मंग जनाधिपति वेन को आवा दें गैस सिलिंडर है पाली मेन तुटे ऐनम मम की अन्न भय नन के रटट वेडकल तीन मट दें क्यूवा अनुयापंतुमा उखम दें कुमर वाले वेडकड़ो की मेतुमा मतक दियाकरण अरे विश्व विशी देखे अभी दुंडने पोड़ दुंडने एक अभी आर्थिक बेर कत्ते एक गोई महत्व इसूतिवंत ईलाकट विश्व विशुतुने महाकाने विश्व विशुतुने अलकाने विश्व विशी अतने महाकाने विश्व विशी अतने यलकाने पोर तीयल तमाई अभी चांदे पैसुए अद मेक यान्ने अभी कर पुगसा मंग आंडो बार दी लगियाम अभी ओन तर मुदल दी लीयनो मे मास तुन अवृद्ध अवसान विदेश शांत तीयनो आदाय तीयन मेक तीयन निका गेनियने का करण पुल अंदे के मम दाने एक प्रश्न है उब तुम पाली मेन्ते मुदाल पालने पाली मेन्ते उब तुम इन रटट की अन्न पुलवांग हरि मे हरी मावते अपने अवंट पुलवांग मैं वेट दूर कथा कर कथा कर मंग अद इनकोट मंग इसला बेलुआ अपे अगमैति हरिणि अमर सूर्य मैथिनी महाचार तुमिय करभु प्रकाश देन रनिल विक्रम सिंह की हुआ राजसेवक वेटु वेटिकर तीरने गल ये कैबिनेट तीर बल को एक बांडागारिंग मुदल अमात्यांश निलदारिंग अनुमति लबागिन नवे ये तीरने अरगिन तीरने तीरने प्रकाश कलाटे क्रियात्मक नून कोटस्कल नवे तीरने अरंती जनता नोगन नुमगयवन मेतुन काले दुन बोरपुर मे अपे इट अगमेतुमाकोल जनक नीति कऊद दाने के अमती पुदे अन्न मे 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 मेतुम की निलदारी अमति के कैबिनेट मन ले क्रियाकर व्यवस्था भी गनगा व्यवस्थावे हतली स्तुंगनी भागते जन रजे पालने मेहवीम आये पाले पिलिबंद विधायक विधाने बार अमात्य मंडल वाणे अमति मंडले तम रट पालने का मे कोई बात नीलदारी ज्ञान किया एक नीलदारी ज्ञान किया इतना अन्य में ඊළඟට කියනවා අග්‍රමාත්‍යාගේ අදහස් විමසීම අවශ්‍යයි ජනාධිපති සලකන අවස්ථාවේ අග්‍රමාත්‍යාගේ අදහස් ද විමසා ජනාධිපතිවරයා විසින් අමාත්‍ය මණ්ඩලයේ ඇමතුරු පත් කරන්න තියෙන්නේ
පත්කරන්න පාර්ලිමේන්තු මන්ත්‍රිය අපේ තියෙන අගමැතිතුමන් තුමනානම අගමැතිතුමයන් ඇහුවා එතුමා අනුමැතිය දුන්නාම පාර්ලිමේන්තු මන්ත්‍රී පද ඒකෙන් කවුද රට පාලනය කරන්නේ ජනාධිපති අගමැති තෝරන මන්ත්‍රී අමතිවරු හැටියට තෝරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු තමයි කැබිනට් මණ්ඩලය ඉඳගෙන රට පාලනය කරන්නේ ඔබතුමියට ව්‍යවස්ථාව ගැන දැනගන්න ඕන නම් කියන්න මං එන්නම් නැත්නම් අපි හිටපු අගමැතිතුමාට කියන්න මේමද රට පාලනය කරන්නේ හිටපු පළාත් සභා මන්ත්‍රීක ඇමති කරන්න හදනවා ඇමති වැඩ කටයුතු නිලධාරීන්ට දෙන්න යනවා ඒකයි කියන්නේ අපි මෙහෙම කණ්ඩායම් පාර්ලිමේන්තු ඕනේ පළපුරුදුවයි ඉන්න ඕනේ මේ බබ්බු එක මේ කරන්න බෑ පළපුරුදුවයි මේ පාර්ලිමේන්තුවට ගේන්න ඕනේ කොහොම හරි මං මේ කාරණා ගැන කියන්නම්කෝ එතකොට කවුද කරේ මොකද්ද කරේ ජූනි මාසේ 11 වෙනිදා මගේ එවකට ලේකම් සමන්නේක නායක මෛතුමා මේ රජයේ සේවයේ වැටුප් විෂමතා සම්බන්ධයෙන් කටයුතු කිරීම සඳහා විශේෂඥ කමිටියක් පත් කළා. ඒ පත් කරේ මැයි මාස 27 වෙනි දින අපි ගත්තේ තීරණය අනුව. ඒ තීරණය ගත්තේ ප්‍රධාන වශයෙන් මම ජනාධිපති මුදල් ඇමතියට මෙතුමා අගමැති රාජ්‍ය පරිපාලන ඇමති හැටියට. අපි දෙන්න තමයි සාකච්ඡා කරේ. ඒ අනුව තමයි ඒ සඳහා ඒ කමිටිය පත් කරේ. දැන් මං අද පුදුම වුණේ මේකෙන් පස්සේ මං එනකොට ඊට පස්සේ මං දැක්කා අපේ විජිත හෙරත් ඇමතිතුමා කතා කරනවා කැබිනට් මණ්ඩලයෙන් පස්සේ සල්ලි මොකුත් නැහැ කියලා කිව්වා දෙන්න මං බොරුවක් කරේ කියලා කිව්වා ඉතින් ඔය දෙන්නත් කියලා තිනවා අපේ අනුර කුමාර් දිසානායක මෑතිතුමත් කියලා තිනේ ඒක මං බැලුවේ කරුණු ටික ගේන්න අපි පත් කරේ කොමිටිය මොකද්ද කිව්වේ මං තීරණ ටික කියන්නද ඇවුම් කන් දෙන්න 1 2 තේද ඒ අනුව රාජ්‍ය සේවකයන්ගේ ප්‍රාථමික කණ්ඩායමේ PL අවම මාසික වැටු මූලික වැටුප රුපියල් 30,000ක් ලෙසගෙන රාජ්‍ය සේවයේ ජ්‍යෙෂ්ඨ විධායක කණ්ඩායම SC ඉහළම සේවා කණ්ඩායමේ අමාත්‍යාංශ ලේකම් තනතුරු අතර 1:6 අනුපාතයට අනුකූලව සමස්ත රාජ්‍ය සේවයේ මූලික වැටුප පරිමාණය ප්‍රතිශෝධනය කිරීම සිදු කර ඇත. ආපෝ කියවන්නේ රජ සේවකයෝ ඉන්නවද? ඒ අනුව රාජ්‍ය සේවකයන්ගේ ප්‍රාථමික කණ්ඩායම් PL primary level අවම මාසික මූලික වැටුප රුපියල් 30,000ක ලෙසගෙන රාජ්‍ය සේවයේ ජ්‍යෙෂ්ඨ විධායක කණ්ඩායම SC ඉහළම සේවා කණ්ඩායම අමාත්‍යාංශ ලේකම් තනතුරු අතර 1:6 අනුපාතයට අනුකූල සමස්ත රාජ්‍ය සේවයේ මූලික වැටුප පරිමාණය ප්‍රතිශෝධනය කිරීම සිදු කර ඇත. ඉතින් ජනාධිපතිතුමයි අගමැති ඇමතිතුමාට කියනවා මේක මන් නෙමෙයි මේකයි මේ වාර්තාවේ තියෙන. පොදු කරුණු 5.1 2024 අගෝස්තු මාස 12 වෙනි දින අංක 24 ස්ට්‍රෝක් 1609/601 අනුවත දරන අමාත්‍ය මණ්ඩලයේ තීරණයේ පළවෙනි අටියේ දැක්වෙන 3.1 සිට 3.18 දක්වා කරුණු සුදුසු පරිදි විශේෂ කාර්යසාධක පත්කොට ක්‍රියාවට නැංවීමට විශේෂ වැඩපිළිවෙළක් සැකසීමටත් ඒ සඳහා වූ ක්‍රියාකාරිකම් ඉටු කිරීම සඳහා ප්‍රමාණවත් ප්‍රතිපාදන 2025 සිට ඉදිරි වසර 3ක් සඳහා වාර්ෂික අයවැය මගින් වෙන් කිරීම ආ අදාළ වැටුපා දීමන ප්‍රතිවගත කිරීමට අදාළව දැරීමට සිදුවන මූල්‍ය ප්‍රතිපාදන 2025 වසර සඳහා සහ ඉන් අනතුරුව වාර්ෂික අයවැය මගින් වෙන් කිරීම සඳහා ඒ කියන්නේ අවුරුදු 3කටේ මුදල් වෙන් කරන්න කියලා. ඒ වෙන් කිරීමේදී මොකද 5.2 කියන්නේ සංශෝධිත මූලික වැටුප සහ ඉහත අංක 2 සඳහන් වෘත්තීය දීමන ඇතුළු ඒකාබද්ධ ධන වැටුම 2024 දෙසැම්බර් මාස වැටුපට සාපේක්ෂව වැඩිවන ප්‍රමාණය මාසකට රුපියල් 10,000ක ඊට අඩු නම් එම මුළු ධන මුදල වැටුප් වැඩි කිරීම සම්පූර්ණයෙන් 20-25 ජනවාරි මාස සිට ගෙවීමට ඒ කියන්නේ රුපියල් 10,000 ඊට අඩු නම් 20-25 ජනවාරි මාසෙ ඉඳන් ගෙවන්න
දනවැටු මාසික වැඩිවීම රුපියල් 10000ක් ඉක්මවා යන්නේ නම් එම වැඩි ප්‍රමාණයෙන් වූ 150ක් 20යි 25 ජනවාරි මාස සිට ගෙවීමටත් ඉතිරි 150 20 26 ජනවාරි මාස සිට ගෙවීමටත් තරත් ගෙවීම ඉතින් ඕකයි කියලා තියෙන 10000ට අඩු නම් සම්පූර්ණයෙන් ගෙවන්න 10000ට මයිද නම් 150ක් ගෙවන්න ඔන්න ওই දෙක තමයි ගෙවන්න කියලා තියෙන්නේ ඉතින් කොහොමද කියන්නේ මේක බොරුවක් කියලා මේ වාර්තා කරලා තියෙනවානේ මේක බොරුවක් කියනවා ඉතින් මේක කරලා කවුද මේක අත්සන් කරලා තියෙන්නේ මොකද භාණ්ඩාගාරය මේක සම්බන්ධ නැහැනේ උදේ ආර් සෙනවිරත්න හිටපු ජනාධිපති ලේකම් ජූඩ් නිල් ෂාන් අධ්‍යක්ෂක ජෙනරාල් ජාතික ආයවැය දෙපාර්තමේන්තුව මං හිටියත් මුදල් ඇමති අධ්‍යක්ෂ ජෙනරාල් හිටියේ ජාතික ආයවැය මුදල් අමාත්‍යාංශයේ ඩිරෙක්ට් බජට් අපි කියන්නේ ඩිරෙක්ට් බජට් ඩිරෙක්ට් ජෙනරාල් බජට් ඔව් ඩීජී බජට් ඉතින් දැන් මේගොල්ලෝ අයින් කරාද කොහටද අයින් කරේ අගමැතිනේ මෙහෙම එක්කෙනෙක් ඉන්නවා කියලා දන්නවද एस आलोक भंडार एकाबद्ध सेवा अध्यक्ष जनरल कंबाइंड सर्विसेज डायरेक्टर जनरल एच ए चंदन कुमार सिंह आयतन अध्यक्षक जनरल वैद्य टेनेंस गामिनी दा सिल्वा विश्रामिक नियोज्य अध्यक्षक जनरल सौख्य अमात्यांश Chandi S. Dharmaratna, Chief People's Officer, BCS International Technology. Isuru Tilakavardhana, Niyojya Samadhikarani, Manava Sampath Commercial Bank. G.L. Vernon Perra, Janadhipati Atireka Leka. Duminda Hulangamu, Sabhapati Lanka, Vanidya Mandale, Vartamana Janadhipati Upadesha. मैं नाथसंडी का दें कहूँ तो क्या नाथी का मैं लेकाम बोल रहा मैं निर्दान ने कथा करें नहीं किया ला मैं का करें मामा याग में तुम्हारे अभी साह कच्चा करें निर्दान ने कथा करा मामा उदयसे निरात ने हुआ माहिंद सिरिवाद ने आपे लेकाम तुम्हारे वहाँ बैंड मैं क्या ने कथा करा अंतिम टा मामा ये लेकाम तुम एक नायक मैं तुम्हात ये वाक्य में आचार्य समर्थुंग का मागी उपदेश का तुम्हात कथा कर मैं इन्ना निलंदारी बजट आयत्याक्षण उपकमला एक कथमंग कथा कर मैं तुम्हारी मामा ही कथा कर जब उन्ना साक्षी कार्य कुछ मंगलांग आवाज उन्ना साक्षी कार्य तीन लो इतनी कोहम देखिया ने मन निलंदारी ने कथा करें नहीं ඊළඟට කියනවා ඒක විතරක් නෙමෙයි ඊළඟට ඒක අපේ ඩොනල්ඩ් ෆර්නැන්ඩෝ මහත්මයා මේක එව්වා කැබිනට් තීරණයක් හැටියට